ආයුබෝවන් හැමෝටම I'm Fathulok YouTube channel. අද අපි යනවා එදවසේ අයිලන්ඩ් එකට අපේ අවුරුදු උත්සවය තෑගි ගන්න. මේ වෙලාව මේ වෙලාවට මේ ඇවිල්ලා අපේ 7:00 වෙලාව ඒ පට්ට දවල් වගේ වෙන්නේ. අපි මේ ඉංජිනේර මල්ලිත් එක්ක මේ වෙන්නේ මේ බලමු මොන වගේ තෑගි අපිට සෙට් වෙයිද කියලා එදවසේ වල. අපි කරන මේ වර සුපිරි අවුරුදු උත්සවයක් අපේ මේ අයිලන්ඩ් එකේ. තරඟ ගානක් කරනවා. ඉතින් ගිහින් බලමු හොඳ හොඳ තෑගි ටිකක් අරගන්න. ගිහින් බලමු මොකක්ද තෑගි තියෙන්නේ කියලා. ජය වේවා හැමෝටම. දැන් මේ දෝණියේ යන ගමන් ඉන්නේ එදවසේ වලට. මේ වෙන අපට තියෙන අයිලන්ඩ් එක බෝට් එක. මේ තමයි මම වැඩ කරන ප්ලේස් එක ක්‍රිස්තියානි මෝල්ඩිව්ස්. අද මං තෝරගත්තේ දෝණිය. අද ස්පීඩ් බෝට් එක ගියේ නෑ. හේතුව දෝණියත් අපිට එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕන හින්දා. දෝණිය යනවා විනාඩි 45ක් යනවා අපි ෂොපින් කරන අයිලන්ඩ් එකට. මේ අද නම් වෙද එක පට්ට කවුන්ට් ඩවුන් නැත්තම් පට්ට රට්ටක් සීය තියෙන්නේ. බලමු ගිහිල්ලා ගන්න තෑගි ටික මොකද්ද කියලා අද උත්සවයට. මේ තියෙන සොනිවා කියන රිසෝට් එකේ එක අවුට්ලට් එකක් මේ තියෙන්නේ. මේ තියෙන සොනිවා කියන රිසෝට් එක අයිලන්ඩ් එක. අර ඈතින් පේන්නේ අපි ගිය එදුපසි කියන අයිලන්ඩ් එක. හැමදේම ඉතින් වෙන්නේ මෙහෙම තමයි මේ මාධ්‍ය තියෙන ලයිෆ් එක. අපි දැන් මේ එන්නේ ෂොප් එකට. මේ අයිලන්ඩ් එකේ තියෙන මේක තමයි මේකේ තියෙන ලොකුම ෂොප් එක. ඉතින් මේ පොඩි අයිලන්ඩ් එකේ මේකේ ඉතින් නැති දෙයක් නෑ. බලමු ඉතින් ඇතුළට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන තෑගි මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මේ ඉලෙක්ට්‍රික් ඒරියා එක. බලමු මොන වගේ තෑගි එකක් අපි සිලෙක්ට් කරනවද කියලා. අපේ සෙට් එකට. අරුස්සේ තියෙන්නේ 14 රෑ කට්ටිය ඔක්කොම ලයිව් වෙන්න ඕනේ. 14 රෑ තියෙන අරුස්සේ. ඇවිත් තියෙන්නේ තෑගි ටික ගන්න අරුස්සේට. අපේ අරුස්සේ කියන්නේ අයිලන්ඩ් එකේ ෂොප් එකට. තාම සිලෙක්ට් කරේ මොකද අරගන්න කියලා. තෑගි අන්තිම ලෝඩ් කරන් ඉතින් බලමු අපේ බජට් එක මැච් කරන තෑගි මොකක්ද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් එක මේ ඉස්සෙල්ලා මේ වීදුරු බඩු. මොකද ලංකාවට අරයන් පහසු දෙයක් ඉතින් ඉතින් අරගන්න ප්ලෑන් කරන්නේ. හරි එහෙනම් බලමු ඊළඟ පැත්තට ගිහින් මොකද වෙන්නේ කියලා. දැන් මේ තෑගි ටික ඔක්කොම අරන් තියෙන්නේ. දැන් මේ බලන් ඉන්නේ මේ පැක් එක ගහන දැන් මේ ඉතින් දැන් බලන් ඉන්නේ ගණන් ඔක්කොම දාන් තියෙන්නේ. තව විනාඩි 10න් පහන් අපි දැන් ආයෙත් එන්න ඕනේ බෝට්ටුව. එතන බෝට්ටුව මිනිස්සු ඔක්කොම ඉවරයි. දැන් ගිහින් පැක් කරලා මේ ටික පැක් කරන්නත් ඕනේ. මේ මේ වල අවුරුදු හොඳ කොන 14 රෑ කට්ටිය හැමෝම සෙට් වෙන්න. පැත්ත ඔෆිෂියල් YouTube එක හරහා පැත්ත ලොක් YouTube channel එක හරහා ඔක්කොම සෙට් වෙන්න ඕනේ. හැමෝටම තාම නෑ බිල් එක දාගෙන හම්බුන බිල් එක කලබල බිසි කට්ටිය ඉන්න හින්දා. තව පැය කාලයක් යනවා හොටෙල් එකට. දැන් හවස වැටෙනවා තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. හම්බෙමු අපි මේ ඊළඟ ට්‍රිප් එකෙන්. දැන් ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. දැන් තියෙන්නේ බඩු ටික අරගෙන දැන් යන තියෙන්නේ අයිලන්ඩ් එකට. ඔක්කොම තියෙන ගත්ත ඔක්කොම පැක් කරලා තියෙන ගාන බඩු ටික ගත්තා තෑගි ටික. මේ එතකොට බලමු 14 වෙනිදා මොකද වෙන්නේ කියලා. තව විනාඩි 5න් බෝට්ටුව එනවා. අපි දැන් මේ බෝට්ටුවෙන් අපි දැන් ජටි අපි ඉන්නේ. ඈ හැමෝටම බොහොම ස්තුතියි මයිත් එක්ක එකතු වුණාට. පැතලොක් ආදරේ හැමෝටම සරණයි. හැමෝම අපේ 14 යාට ආසින් අවුරුදු පාටිය උත්සවයේ ක්‍රීඩා හැම දෙයක් එක්කම ජය වේවා.